සමහර විට පින කියලා කියන්නේ මේකට වෙන්න ඇති. මොකද මගේ අතින් කීයක්වත්ම වියදම් කරන්නේ නැතුව මට වෙන රටවල් වලට යන්න චාන්ස් එක හම්බුනේ මං කරපු ජොබ් එකට පින් සිද්ධ වෙන්න. ප්‍රංශෙට ස්විට්සර්ලන්තෙට ඒ වගේම මේ ගියේ මොරොක්කෝ වලට. මොරොක්කෝ වලදි නම් අපිට ගොඩක් එළියට යන්න අවස්ථාවක් ලැබුන් නෑ. මොකද අපි වැඩත් එක්ක ගොඩාක් කාර්යබහුල වෙලා හිටියේ. ඒක නිසා එළියට යන්න ලැබුණු විනාඩි 5ද 10ද අපි උපරිමයෙන්ම පාවිච්චි කරා. එහෙම වෙලාවක මගේ එක යාළුවෙක් එක්ක එළියට ගියපු අවස්ථාවක් තමා මේ.